කාටද කතා කරන්න ඕන? අමිරායියේ මේ ඔයා හොඳට වැඩසටහන කරනවා. බොහොම ස්තුතියි. ඉතල එක කියන්න ඕන ඒ තැන්කි වරන් දුන ලයින් එක කරන් දීපු අයියට. මේ අඳුරනවා දන්නේ කතහඬ මේ ඉතුරු ලොකු එක් කියලා කි මාත්‍යා. මොන අඳුර ගන්න? අභියෝගයක්. අභියෝගයක්. ඔව්. මං යාළුව 11 දෙනෙකුට රීලෝඩ් දාලා ආවේ. මට නම් කෝල් කරන්න කියලා. හරි. මට ආවේ නෑ රීලෝඩ් එක. මට ආවේ රීලෝඩ් එක. කවුද මේ? කවුද මේ කියන්නේ දැන් බෙන්න කලිනුත් මේ පැය භාගයක් කලින් කතා කරා. මා භාෂිත. ඒක උදේ මතක් වෙන්නේ නේ. නෑ නෑ භාෂිත කියන්නේ මගේ ජීවිතේ කියන්නේ මගේ පාසලේ මගේ හොඳම යාළුවා. මට හොඳම යාළුව දෙතුන් දෙනෙක් ඉන්නවා මයිතු 100ක් විතර ඉන්නවා මෙයා ඉදින් මට ගොඩාක්ම හොඳම යාළුවෙක් ඉන්නේ මං වාහනයක් ගන්න ගියාම මම භාෂිත විදායක නිලධාරියෙක් මූල්‍ය සමාගමක ඉතින් මේ ලීසින් දාලා දෙන ඔක්කොම එයා තමයි කරලා දෙන්නේ ඉතින් ලීසින් ආගෙන යනකොට පැකේජ් එකක් මේ ඒක අපිට තේරෙන්නේ නැහැ මේක හොඳද තීක්ෂණ දන්නවා භාෂිත මේ භාෂිත මේ මල්ලියම හොඳ සංගීතඥයෙක් මාතර මේ ඉතින් අපේ ඉස්කෝලේ කාලේ කරපුවා ටෙලිෆෝන් බිල ගෙවාගෙන කියන්න නැතුව තියනවාද බොහොම ස්තුතියි කතා කරලා ඉරයි අහගන්න මගේ වෙලාවක හොඳේ හොඳ ආසල් දීන්නේ නැහැ ඒක හරි වාචිත thank you කතා කරලා ඔය බයට නෑ වාචිතගේ ලස්සන මගේ ලස්සන මතකයක් තියෙනවා මේ කියන්නේ මේ විශ්ව අර එලෙව කරද්දී ආදරේ පළවෙනි ආදරේ පෙරදිලා පොඩ්ඩ ඉන්න වාචිත තාම දුරගතනේ ඉන්නවා අපිට එයාට කතා කරන්න නෑ මේක තියවන්න ඕනේ නෑ ඒ කතාව වාචිත කතා කරන්න වාචිත තිව්වද කොහෙද නෑ ඉන්න නෑ වාචිත මගේ උත්සාහය සාර්ථක වෙනවා හරි මොකද්ද නෑ නෑ ඉගෙන ඔය පළවෙනි ප්‍රේමෙන් පරාජය වෙලා අර මම මුලින්ම කිව්වා මං හිතුව මුළු ලෝකෙම නැති වුණා කියලා දැන් තමයි දෙරණ එතනින් තමයි ලෝකෙ ඇති වුණේ හැමදේම ආයෙ ඇති වෙන්න ගත්තේ නැද්ද මම වාසිතලයි ගෙදර ගියා දැන් එන්න බූට් කාලා අම්මා ඉතින් ඉන්නවා මෙහෙම Sunday observer එක තිබ්බ ගිනල්ලා වාසිතලයි අම්මා කෘෂිකර්ම අධ්‍යක්ෂිකාව ඉංග්‍රීසි පත්තරේ බලන්නේ කැඩට් ඔෆිසර්ස්ල ගන්නවා කියලා මෙහෙම වේකන්සිස් තියෙනවා කියලා තිබ්බා මම බෑන්ඩ් ගේව ක්‍රෙඩිට් කරා ඉතින් මේ ඉන්නේ බෑන්ඩ් සාජන් ඉස්කෝලේ අපි දෙන්නත් මේ ඉතින් ක්‍රෙඩිට් බෑන්ඩ් ගහව එන උන දන්නවනේ තරුවක් ගහ ගන්න උන මම ඉතින් මුකුත් නැහැ සියල්ල නැති වුණා කියලා හිතුවේ මන් තීරණය කරා මුකුත් නැහැ මම රට වෙනුවෙන් යනවා කියලා තමයි වාසිතරයගේ දරදී දැකපු මේකට මේ අයදුම් කළා තමයි මම දෙවන ලුතුරෙන් වරෙක් විදියට වෙන්න අවස්ථාව ලැබුණේ මං කිව්වේ ඒකයි ඒ අහිමිවීම ඇතුලේ තමයි හිමිවීම තියෙන්නේ එහෙම කිව්වම මට මතක් වුණා අර මේ යදම්දාවේ හිතවතුන් ලියපු කවි වල තිබිච්ච කවියක් ඔය හිමෙන් සටහන් කරන කවි තියෙනවනේ එයින් එක තියෙනවා බටගෙන ඔව් බටේක නෙවෙයි එදා නෑ බටේක නෙමෙයි එදා සිළුමින නොබැලුවා නම් එදා වියවක් නෑ කියලා එදා සල දැන්වීම දාන්නේ අමුදාවට බඳවා ගන්න සිළුමින පත්තරේ කියලා එදා සිළුමින නොබැලුවා නම් එදා වියවක් නෑ